අනේ අම්මි, අනේ අම්මි මේ පව්කාරයාට සමාව දෙන්නකෝ අම්මි. අනේ අම්මි, අනේ අම්මි මට මැරෙන්න ඉතිලා අම්මි තියෙන්නේ, මට සමාව දෙන්නකෝ අම්මි. අනේ මේ සිරිමල්, මෙතන වැරැද්ද කරේ ඔයානේ. මෙතන වටේ ගියේ ඔයා. ඒ නිසා දැන් ඔයාම වැරැද්ද කරලා ඔයාම බොරුවට මෙතන අඬන්න එපා. අනේ ඇයි අම්මි ඔයා මට ඔහොම කතා කරන්නේ? අම්මි මට අම්මි ඒ වැරැද්ද කරලා ඉවර වුණාට පස්සේ තමයි අම්මි තේරුනේ ඔයාගේ වටිනාකම. අම්මි, අම්මි මට ඕන දඩුවමක් දෙන්න අම්මි, මං සතුටින් බාර ගන්න කැමති. අනේ අම්මි, අනේ අනේ මේ සිරිමල්, දැන් බොරුවට මෙතන අම්මි හුම්මි ගාලා අඬන්න තියාගන්න එපා. හරිද? සමාව දෙන්න පුළුවන් වැරැද්දක් නෙවෙයි සිරිමල් ඔයා කරේ. ඔයා කරේ වටේ ගියපු එක. ඔයා දැන් වටබඩුවක් බවට ඒ ලේබල් එක ඔයාගේ ඇඟට ඔයාගේ ශරීරයට සහතික කරගෙන ඉවරයි. අනේ, අනේ ඇයි අම්මි මට ඔහොම කතා කරන්නේ? අම්මිට මතක නැද්ද අපි දෙන්න ඒ දවස්වල කොච්චර ආදරෙන් හිටියද කියලා අම්මි? ඔයාට මතක නැද්ද? අම්මි, අම්මි මං කලින් දවස් ටිකේ අම්මි පිස්සෙක් වගේ හිටියේ. මං පාරේ පිස්සෙක් වගේ ඇවිද්දා. අම්මිට කියන්න මං දවසට සිගරට් පෙට්ටි 20ක් විතර බිව්වා අම්මි. මට එච්චරටම අම්මි නැතුව ඉන්න බෑ අම්මි. අනේ මට සමාව දෙන්න අම්මි. ආදරේ කරපු කාලේ ඔළුවේ මතකේ වැඩි නිසා වෙන්න ඇති මං හිතන්නේ ඔයා වෙන ගෑණියෙක් එක්ක ගියේ නේද? අනේ මෙවන් අසිරිමත් ජාතිය ජයෙන් උදාරයි. හරි, හරි. අම්මිට මට සමාව දෙන්න බෑනේ නේද? ආ, අම්මිට මට සමාව දෙන්න බෑනේ. හරි, පොඩ්ඩක් ඉන්නකෝ අම්මි. පොඩ්ඩක් ඉන්න. අම්මි කියන්නකෝ මේ මොනාද කියලා. මොනාද ඔය? මේ තමයි පැනඩෝල් අම්මි. මං අම්මි මේ පැනඩෝල් ටික බීලා අම්මට කිසි කරදරයක් වෙන්නේ නැතුව මං මගේ පාඩුවේ මැරිලා යන්නම් මගේ අම්මි. එතකොට මගේ අම්මිට සතුටින් ඉන්න පුළුවන් නේ. දැන් ඔතන පැනඩෝල් කීයක් තියෙනවද? මෙතන අම්මි පැනඩෝල් 10ක් තියෙනවා අම්මි. පැනඩෝල් 10ක් බිව්වට මැරෙන්නේ නෑ සිරිමල්. තව පැනඩෝල් පහක් ඕකට ඇඩ් කරන්න. එතකොට පැනඩෝල් 15යිනේ. එතකොට ඔය පැනඩෝල් 15 ඔයා බිව්වා කියන්නේ ඔයා නන් ස්ටොප් කෙලින්ම සෙත්ත පෝච්චි. නැත්තම් 10ක් බිව්වොත් එහෙම ඔයා බාගෙට මැරිලා ආපහු නැගිටලා ආපහු ජීවත් වෙන්න එපා. එහෙම ඕනේ නෑ. 15ක් බොන්න. වන් ෂොට් ඔයා සෙත්ත පෝච්චි. අනේ අම්මි ඇයි ඔහොම?.